හොඳයි. ඉතින් ඔන්න යාළුවනේ දැන් අපේ රටේ තියෙන ඉකොනොමි එකත් එක්ක බැංකින් සිස්ටම් එකෙන් අපට ඔන්ලයින් පේමන්ට්ස් ඩොලර් පේමන්ට්ස් කරන්න ගොඩක් රෙස්ට්‍රික්ෂන්ස් දාලා තිනවා. ඉතින් ගොඩක් ලිමිටේෂන්ස් දාලා තිනවා. ඉතින් අන්න ඒ නිසාම මම හිතුවා මගේ පේනිය account එකට පේනිය කාඩ් එකක් ඕඩර් කරගන්න ඕනේ කියලා. ඉතින් මම කලින් පේනිය කාඩ් එකක් යූස් කරා. ඉතින් ඒක එක්ස්පයර් වුණාට පස්සේ මම නැවත එකක් ඕඩර් කරේ නැහැ. මොකද මට පේනිය account එකෙන් ගොඩක් වැඩ ගන්න පුළුවන් නිසා. ඉතින් කොහොම වුණත් ඔන්ලයින් පේමන්ට්ස් කරන්න ඩොලර්ස් වලින් පේමන්ට් කරන්න අවශ්‍යතාවය තියෙන නිසා දැන් මම පේනිය කාඩ් එක ඕඩර් කරන්න හිතුවා. ඉතින් ඒ කාඩ් එක මම ඕඩර් කරපු විදිය ඒ වගේම 2023 දී කොහොමද මේක ඔයාලා ඕඩර් කරන්නේ මොනවද දැනගන්න ඕනේ. ඒ වගේම මට ආපු කාඩ් එක මම ඔයාලට මෙතනදී පෙන්නනවා. ඉතින් අපි ඉක්මනටම යන් වීඩියෝ එකට මේක ඕඩර් කරන විදිය බලන්න. ඉතින් ඔන්න මේ තියෙන්නේ මගේ එක්ස්පයර් වෙච්ච පරණ පේනිය කාඩ් එක ඔයාලට පේනවා ඇති. හොඳයි. ඉතින් අපි මේ විදියට අපේ පේනිය account එකට login වෙන්න ඕනේ කාඩ් එක ඕඩර් කරන්න කලින්. ඉතින් ඒ වගේම ඔයාලා දැනගන්න පේනිය කාඩ් එක නිකම්ම ඕඩර් කරන්න බෑ. ඔයාලා අඩුම ඩොලර් 100කවත් transaction කරලා තියෙන්න ඕනේ පේනිය කාඩ් එකක් ඕඩර් කරන්න. ඉතින් එහෙම එලිජිබිලිටි එකක් තියෙනවා නම් තියෙන අයට විතරයි මේ කාඩ් එක ඕඩර් කරන්න පුළුවන්. ඉතින් මම මේ විදිහට මගේ පේනිය account එකට login වුණා. ඉතින් මම මේ පේනිය account එක හදපු දවසේ ඉඳන් මේ දක්වා ගොඩාක් transaction කරලා තිනවා. කොහොමුණත් මම cards order කරලා තින්නේ එකයි. ඉතින් ඔයාලට පේනවා ඇති මෙතන මට හැම currency එකකින්ම තියෙන cards order කරන්න පුළුවන් හැකියාව තියෙනවා. ඉතින් cards ඕනේ කියලා හැම currency එකකින්ම cards order කරලා තියාගන්න ඕනේ නැහැ. එකක් තිබ්බනම් ඇති ඔයාලට. එහෙම නැත්නම් උපරිම දෙකක්. ඉතින් ඔයාලට මම පෙන්නන්නම් මගේ කලින් card එක මෙතන තියෙනවා pass card කියලා. right. ඉතින් මෙතන මගේ කලින් තිබ්බ USD card එක. right. ඉතින් මේ විදිහට ඔයාලට පුළුවන් මෙතනින් ගිහිල්ලා මෙන්න මෙතන තියෙන order card කියලා එතනින් ගිහිල්ලා order card දෙන්නත් පුළුවන්. ඉතින් ඔයාලට පේනවා ඇති මෙතන virtual card සහ physical card කියලා දෙකක් තියෙනවා. ඉතින් virtual card එක ගත්තාම ඔයාලට online payments කරන්න අවශ්‍ය කරන ඔක්කොම details හම්බ වෙනවා. හැබැයි physically අල්ලන්න පුළුවන් card එකක් හම්බ වෙන්නේ නැහැ. ඉතින් ඒක ඒ වෙලාවෙම just time activate වෙනවා ඔයාලගේ account එකට කිසිම ගැටලුවක් නැහැ. හැබැයි physical card එක ඔයාලට පේනවා ඇති මෙතන right. ඉතින් physical card එක තමයි මම order කරන්නේ මගේ address දීලා මම මේ විදිහට standard shipping දෙනවා. මොකද මේක express shipping දුන්නොත් දවස් 7ක් ඇතුළත 3-7ක් ඇතුළත එනවා. හැබැයි ඔයාලට පේනවා ඇති pound 30ක් කැපෙනවා. ඉතින් GBP 30ක් කැපෙනවා. ඉතින් මට එහෙම අවශ්‍ය නැහැ. මේක හදිස්සි නැහැ. ඒ නිසා මම normal order එකක් දානවා. right. ඉතින් ඔයාලට පේනවා ඇති මෙතන GBP card ordered කියලා තියෙනවා. right. ඊට පස්සේ මේක මට මේක රිවිව් කරලා ඊමේල් එකක් එවනවා කියලා තියෙනවා. ඉතින් ඔයාලට පේනවා ඇති ඔන්න මට ඊමේල් එක දැන් ඇවිල්ලා තියෙන්නේ. මගේ කාඩ් එක අප්‍රූව්ඩ් වෙලා තියෙන්නේ. ඉතින් කාඩ් එක මෙන්න මේ කාලය ඇතුළත මට එයාලා එවනවා කියලා තමයි තියෙන්නේ. right. ඉතින් මේ කාඩ් එක එන්න සති දෙකක් වගේ ගියා. ඉතින් ඔයාලට වීඩියෝ එක අරන් එන්න ඕන නිසාම මම මේ කාඩ් එක ආවට පස්සේ මේක පැකින් එක කඩලා බැලුවේවත් නැහැ. ඉතින් තවම මම දැක්කෙත් නැහැ මේ කාඩ් එක. right. ඉතින් ඔයාලට පේනවා ඇති මේ තියෙන්නේ කාඩ් එක මට ආපු ලියුම් කවරේ. right. තාම කඩලා නැහැ. හරි. එහෙනම් අපි මේ කඩලා බලමු. right. ඉතින් මේ තියෙන්නේ මගේ පරණ පේනිය කාඩ් එක. මේ තියෙන්නේ මට අලුතෙන් ආපු පේනිය කාඩ් එක. අපි මේක කඩලා බලමු. ඉතින් ඔන්න යාළුවනේ තියෙනවා Royal Mail තමයි මට මේක ship කරපු mail service එක. ඉතින් කට්ටිය දන්නවා මේක ගැන. right. මම මේක දැන් මෙතනින් කපා ගන්නම්. right. ඉතින් ඔන්න තවම මම දැක්කෙත් නෑ කාඩ් එක. බලමු. right. ඉතින් කවර ඇතුලේ වෙන මොනවද දේවල් නැහැ. right. ඊළඟට මෙන්න මේ විදිහේ QR එකක් එක්ක ඔයාලට පේනවා ඇති මට ලෙටර් එක තියෙනවා Payoneer කියලා. ඊට පස්සේ මේක ඇතුලේ තමයි කාඩ් එක තියෙන්නේ. right. ඉතින් ඔන්න තියෙනවා අලුත් Payoneer කාඩ් එක. ඔයාලට පේනවා ඇති මේ තියෙන්නේ මගේ පරණ Payoneer කාඩ් එක. right. ඉතින් අලුත් එක මෙන්න මෙතන ඔයාලට තියෙනවා පේනවා ඇති. ඉතින් right.
ඔන්න තියෙනවා අලුත් Payoneer කාඩ් එක. හොඳයි. වව්. මේක ලස්සනයි. අලුත් කාඩ් එක ඉතින් තාම මෙතන සයින් කරෙත් නෑ. ඉතින් මේ පාර මගේ නම නම් මෙතන සඳහන් වෙන්නේ ඔයාලට පේනවා ඇති මගේ ෂෝට් නේම් එක තමයි තියෙන්නේ. ඉතින් කලින් එකේ නම් මගේ ලොං නේම් එකම තිබ්බා. SD Mendis. right. ඔන්න ඔය විදිහට තමයි තියෙන්නේ. ඉතින් ඔන්න වීඩියෝ එක කරන අතරතුරේ කරන්ට් එක ගියා. ඉතින් කොහොම වුණත් මට තියෙන ලිමිටඩ් ටයිම් එකත් එක්ක මට මේක නැවත ෂූට් කරන්න බෑ. ඉතින් මම ඔයාලට දැන් මෙතනින් පෙන්නන්නම් කොහොමද කාඩ් එක ඇක්ටිවේට් කරන්න කියලා. ඉතින් ඔයාලට පුළුවන් ඔයාලගේ Payoneer account එකට login වුණාට පස්සේ ඔයාලා order කරපු currency එකට අනුව මෙතන තියෙනවා card arrived ඊට පස්සේ activate කියලා. right activate කියන button එක press කරන්න. හොඳයි. ඊට පස්සේ මෙතන කියනවා enter your card and click activate. We will send you an email with the link to access your pin number එක ඔයාලට email එකක් එවනවා. ඊට පස්සේ follow that link to view the pin in your Payoneer account කියලා. right ඊට පස්සේ අපි මෙතනින් login වෙන්න ඕනේ අපේ email account එකට. email account එකට Payoneer එකෙන් එවනවා pin එක. right ඉතින් මට තව මේවල නැහැ. right ඉතින් මම මේ විදියට reel activate දෙනවා. right ඉතින් කරන්ට් එක ආවා. right ඉතින් මෙතනට කාඩ් නම්බර් එක දෙන්න තියෙන්නේ. මම දෙන්නම් කාඩ් නම්බර් එක මේ විදිහට. right ඉතින් කාඩ් එකේ ඉස්සරහා තියෙන numbers 16ක් තියෙන කාඩ් නම්බර් එක දීලා මේ තියෙන agreements වලට acceptance එක දීලා ඔයාලට පුළුවන් මේකට login වෙන්න activate දෙන්න. right activate button එක press කරාට පස්සේ ඔයාගේ Payoneer account එක register වෙලා තියෙන email එකට mail address එකක් mail එකක් එනවා. ඉතින් මේක මේ link එක 30 minutes වලින් expire වෙන නිසා ඉක්මනටම මේක activation එක කරන්න ඕනේ. ඉතින් ඔයාලට පේනවා ඇති දැන් මගේ email එකට ඔන්න ආවා activation link එක. right right මෙතන ඔයාලට පේනවා ඇති view pin කියන එකට යන්න ඕනේ. මේක තමයි link එක. හරි. ඉතින් ඔන්න මට pin address එක පෙන්නුවා. right ඉතින් ඔන්න card එක දැන් activated. හොඳයි. ඉතින් ඔයාලට පුළුවන් මේ විදියට Payoneer card එක order කරන්න. ඉතින් ඔයාලා දිගටම Payoneer එක්ක transactions කරනවා නම් මේ card එක use කරන එක හොඳයි. කිසි අවුලක් නැහැ. හැබැයි ඔයා inactive 1 year වගේ කාලයක් inactive තිබ්බොත් ඔයාගේ card එකෙන් $29ක වගේ fee එකක් කපා ගන්න. ඒ නිසා ඔයා නිතර transaction කරන එක්කෙනෙක් නම් විතරක් මේ card එක order කරගන්න. right ඉතින් ඔන්න තියෙනවා අලුත් කාඩ් එක. මෙන්න තියෙනවා පරණ කාඩ් එක. හොඳයි. ඉතින් ඔන්න ඉක්මනටම වීඩියෝ එකක් අරන් ආවේ. මොකද මේ දවස්වල ටිකක් වීඩියෝස් හදන්න කාලය මදි. මම ටිකක් ඇහි මෙහි යනවා. මට වැඩ ගොඩක් තියෙනවා. ඉතින් කොහොම වුණත් ඒ වැඩ ටික ඉවරුනාට පස්සේ ඔයාලත් එක්ක ඉන්න තමයි බලාපොරොත්තුව. right ඉතින් වීඩියෝ ගැන මොකද හිතන්නේ අනිවාර්යයෙන්ම පහත comment section එකේ comment එකක් දාන්න. ඔයාලා හැමෝටම සුබ දවසක්.